අද ඇතරම මේ මවගුලුන්ට කියල දෙන්න යන්නේ මේ මම ප්‍රක්ටිකලි ෆේස්කපු ප්‍රශ්නයක් ගැන ඇතර මට තියෙන්නේ 2019 නිව් ෆේස්ලි ටොයට සචාර එකක් ඒකේ ඔක්සලරි බැට්‍රිය දැන් ඔරිජිනල්ලාවේ යවස ජස් යවස කියන බැට්‍රිය එක දැන් බැහැලා තියෙන්නේ ඇතරම මන්ද අලුත් බැට්‍රියක් ගත ඒ බැට්‍රියම ගන්න ලංකායි නැති හින්ද මං ඇමරෝන් බැට්‍රියක් දැන්ට ගත්තේ තාම්මයික රිපලස් කරලනෑ ඒකත් එක්කම මට ආපු ප්‍රශ්යන් තමයි මේ රිවස් ගයිඩ්ලයින්ස් ටික නැතිවෙලා ගිය වාහනේ මං ඔගුලොන්ට දැන් ඒක නැතිවෙලා උනාම කොහොමද සහ ඒකාය රිකාව කරගන්න කොහොමද කියන එක හොයලා ගොඩක් තැන් ලොහාගන බෙරුණ ගොඩක්යි දන්නෙත් නෑ නවත් මම එක ෆික්ස් කරගත්ත විදි තමයි ඔගුලන්ට කියල දෙන්න යන්නේ මොකද මේ අයිතන ඔගුලන්ටත් එක යුසුල් වෙයි මේ කැම්පැනියත් කොහෙවත් ගෙනතු ඔගුලන්ට මේ එක හරියට පරිසමෙන් බලාගත්තත් ඔගුලන්ටම ගෙදරදම එක හදාගන්න පුළුව මුලින්ම කියන්න මේ බැට්‍රිය බැස්ස හම කොහොමද ඉංජින එකට මේ එකටික දැනන්න කියන එක මොකද මේ එකච්චර හොඳ නෑ මන්දන් දවස් දෙකක් ඉතර මේ විදි ස්ටාර්ට කර නමුදැන් අදම බැට්‍රි ප්ලස් කරනවා නමුත් ඊට කලින් මාගුලන්න පෙන්න්නම් කොහොමද එක මේ වාහනයට දැනෙන්නේ ඔගුලෝ දැම් බැට්‍රිය බෑල තියෙන කියන එක ඕකේ මේ මෝනිං ස්ටාර්ට් එකක් කරන්න යන්නේ මම පෙන්න්නම් ස්ටාර්ට් වෙනකොට කොහොමද ඔගුලන්ට එක ෆිල් වෙන්න කියලා තේනති පොඩ්ඩක් වෙනතට වඩා අමාරුවෙන් ස්ටාර්ටන මේ ඇතර මන්ද මීට විනාඩි පහරිතර කලින් චුට්ටක් ස්ටාර්ට් කර එකයි මේ වගේ ටක්ගල ස්ටාර්ට් නැත මීට වඩා පොඩ අදිනානකං ඉංජිම මාරුවෙන් ස්ටාර්ට්න වගේ දෙන්නම් ඉඩස්සේ දැන් මෙතිනේ මල්ටිමිඩිය සටප් එක මේක මං ඔගුලන්ට පෙන්නන්නම් ප්‍රශ්නමකක්ද කියලා දැන් අපි මේක ඩ්‍රයිව එකට දාලා අපි ඉස්සරහට අගමු ඊට පස්සේ අපි මේක දැන් රිවර්ස් එකට දැම්මයි පස්සේ මේ ඔයගොල්ලන්ට පේන ඇති මෙතන ඇඩිෂනලි කහපාට ගයිඩ්ලයින්ස් ටිකක් එන්න ඕනේ ඒ ටික නෑ මේකට ෆික්ස් ගයිඩ්ලයින්ස් ටික විතරයි තියෙන්නේ සහ මෙන්න මෙතන හසාඩ් මාක් එකක් වගේ පෙන්නනවා මේ ස්ට්‍රක්චර් මාක් එකක් ඒ කියන්නේ මොකක් හරි සිස්ටම් එරර් එකක් තියෙනවා මේක දැන් අපි හොයාගත්තා පස්සේ තමයි දන්නේ මේ මොකක් හරි බැටරි වෝල්ටේජ් අඩු වුණොත් හරි මොකක් හරි වුණොත් තමයි මේක එන්නේ මෙතන අපි මේක ක්ලික් කරාට මේක ඒ අර ෆික්ස් ගයිඩ්ලයින්ස් විතරයි එන්නේ නෝමල් අර ස්ටීරින්ග් මෙන්න මේ විදිහේ කහපාට ලයින්ස් ටිකක් එනවා ඒ ටික එන්නේ නැහැ මම මේ ස්ටීරින්ග් එක හැරගුවා ඒක එන්නේ නැහැ මේ ඒකෙන්ද දැමං ඒක තමයි ප්‍රශ්නය දැන් මම ඔයගොල්ලන්ට ඊළඟට පෙන්නනම් මේක මං සෝට් අවුට් කරන්නේ කොහොමද කියලා හරි හරි දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ ස්ටීරින්ග් වීල් ගයිඩ්ලයින්ස් ටික ආයෙ ගන්න කියලා ඒකට මුලින්ම වාහනේ ස්ටාර්ට් කරගන්න ඕනේ දැන් ඇතරම මඟ ඉස්සල කිව්වාගේ බැට්‍රිය එක මාරු කරලා අලුත් බැට්‍රිය එක දාලා තියෙන එකෙන් ඔයගොල්ලෝ වෙනස ටක් කරලා ස්ටාර්ට් එකේ වෙනස තේරෙන්න ඇති ඊට පස්සේ අපි සෙටප් එකට ගිහිල්ලා සෙටප් එකේ මේ බ්ලූටූත් හරි රේඩියෝ හරි ඒක ඕෆ් කරගන්න ඕනේ හරි එතකොට දැන් මෙතන පෙන්නන ඕෆ් කියලා ඊට පස්සේ ඕෆ් වුණාට පස්සේ ඔයගොල්ලෝ මේකේ මම පෙන්නනම් මෙතන තියෙනවා පේනවද දන්නේ මුලින්ම තියෙනවා හෝම් බටන් එක මෙනු බටන් එක ඊටසේ ඔඩියෝ බටන් එක මෙන්න මෙතන මේ ඔඩියෝ බටන් කියන එක ප්‍රෙස් කරගෙන මෙන්න මෙතන ඔයගොල්ලෝගේ මේ ලයිට් ස්විච් එක තුන් පාරක් ඕෆ් මෝඩ් එකෙන් ඉඳන් ඔටෝ එකටයි ආය ඕෆ් ආය ඔටෝ ආය ඕෆ් ඒ විදිහට තුන් පාරක් ස්විච් කරන්න ඕනේ එතකොට තමයි ඔටෝමැටිකලි මෙතන මෙනු එක එන්නේ දැන් ඔයගොල්ලෝ මේ බලන්න ඉන්න මම ස්විච් කරනවා මුලින්ම ඔටෝ ඔඩියෝ කියන එක ප්‍රෙස් කරගෙන ලයිට් ස්විච් එක ඔන් ඔෆ් කරනවා තුන් පාරක් බලන්න 1 2 3
දැන් මේ ආව සර්විස් මෙනු එක. දැන් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ මේක ජපන් තියෙන ඔයගොල්ලන්ට තේරෙන්නේ නැහැ නේ. ඒකට මම යූස් කරන Google Translate එක. මම සමහර vehicles වල නම් automatically මේ English වලින්ම එන්නේ. ඒකට මම මෙන්න මේක යූස් කරනවා. එතකොට මේකේ දැන් මේ ඉංග්‍රීසි වලින් ඔයගොල්ලන්ට ට්‍රාන්ස්ලේට් වෙලා පේනවා. මේකේ අපි යන්න ඕනේ ෆන්ක්ෂනල් and inspection කියන එකට. ගියාම second menu එක එනවා. මේකෙන් අපි යන්න ඕනේ camera inspection කියන එකට mode එක. කියන්නේ මෙන්න මේකට. ඊට පස්සේ මේකේ third menu එක එනවා steering angle settings කියලා. මෙන්න මේක අපි ප්‍රෙස් කරන්න ඕනේ. ඒක පොඩ්ඩක් ප්‍රෙස් කරගෙන ඉන්න ඕනේ. එතකොට තමයි ඒක මෙනු එක යන්නේ සෙකන්ඩ්ස් දෙකක් හෝ තුනක්. ඊට පස්සේ මෙතන මේ ටික ඔක්කොම ඕකේ ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ. ඊට පස්සේ next ඔබන්න ඕනේ. next ඔබුවයි පස්සේ fourth menu එකේ දෙන්නේ ස්ටීරිං සෙන්ටර් මෙමරයිස් එකයි සෙකන්ඩ් එක මැක්ස් ස්ටීරිං ඇන්ගල් මෙමරයිස් කියන එකයි. මේකෙදී ඔයගොල්ලෝ මේ ස්ටීරිං සෙන්ටර් මෙමරයිස් කියන එක ඔබන්න කලින් මතක තියාගන්න ඔයගොල්ලෝ මේ ස්ටීරිං එක හරි සෙන්ටර් වෙලා තියෙන්න ඕනේ. හරි මැදට ස්ටීරිං එක රෝද කෙලින් දෙක තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේක ස්ටීරිං එක කෙලින් තියලා අපි මේ ස්ටීරිං සෙන්ටර් මෙමරයිස් කියන එක එකපාරක් ඔබනවා. හරි. ඊට පස්සේ අපි මේක ෆුල් ස්ටීරිං එක රයිට් සයිඩ් එකට ටර්න් කරනවා. ෆුල්ම හරවන්න ඕනේ. ඊට පස්සේ ආය ෆුල් ලෙෆ්ට් සයිඩ් එකට හරවන්න ඕනේ. හරි. ඊට පස්සේ මෙන්න මේ මැක්ස් ස්ටීරිං ඇන්ගල් මෙමරයිස් කියන එක ඔබන්න. දැන් ඔයගොල්ලන්ට ක්ලික් එකක් ඇහුණා. ඊට පස්සේ අපි ආය ස්ටීරිං එක ෆුල් සෙන්ටර් එකට ගන්නවා. ඊට පස්සේ අපි මේ මෙනු එකෙන් ෆුල් ආය බැක් කරගෙන එන්න අර තිබ්බ මේන් මෙනු එකටම මෙතනද. ඊට පස්සේ අපි වාහනේ ෆුල්ම ඕෆ් කරනවා මේ ස්විච් එකෙන්. එන්ජින් එක ඕෆ් කරන්න ඕනේ. එන්ජින් එක ඕෆ් වුණා. ඊට පස්සේ අපි සෙකන්ඩ්ස් එක තුනක් විතර ආය එන්ජින් එක ස්ටාර්ට් කරන්න. ඊට මෙනු එක ස්ටාර්ට් වෙනකන් ඉන්න. ඊට මේකේ ඔයගොල්ලන්ගේ ඉනිෂියලි ෆස්ට් සෙටප් එක දානවා select rocket to complete the service mode and return to normal driving operation කියන එක ඕකේ කරන්න. හරි. දැන් අපි රිවර්ස් ගියර් එක දැම්මොත් ආට පේන ඇති ගයිඩ්ලයින්ස් ටික ඇවිල්ලා තියෙනවා. අපි ඉස්සරහට අරන් පෙන්නන්න. හරි. දැන් රිවර්ස් එක දැම්මොත් එක්කද ඔයගොල්ලන්ට ආයි ගයිඩ්ලයින්ස් ටික ඔක්කොම ෆුලි එනවා. මේකේ මේ පැති දෙකේම මේකෙත් ඇවිල්ලා මේකෙත් ඇවිල්ලා. එතකොට මේ ගයිඩ්ලයින්ස් ටික අර ෆික්ස් ලයින්ස් වලට වඩා මේ ගයිඩ්ලයින්ස් ටික තියෙද්දි ඇත්තටම මේ අපිට වාහන එලවන්න ලේසි. මේ ඉස්සරහ ටිකක් නෝමල් විදිහට වැඩ කරනවා. ඉතින් මම හිතනවා මේක ඔයගොල්ලන්ට වැදගත් වෙයි. මොකද මේක ස්පෙෂලිම වෙන්නේ මේ වාහනේ බැටරි බැහැලා ලෝ වෝල්ටේජ් ආවම තමයි ඔය ඉෂුව එක එන්නේ. ඉතින් ඒ වුණත් ඔයගොල්ලන්ට ආයේ ටෙක්නිකල් මුකුත් සපෝට් එකක් ගන්න නැතුව මේක ඔයගොල්ලන්ටම හදාගන්න පුළුවන්. හැබැයි මේ සෙටින්ග්ස් මෙනු එකට යද්දි පරිස්සමෙන් යන්න. මොන හරි වැරදි දෙයක් ඔයගොල්ලෝ අතින් ප්‍රෙස් වුණොත් ඒක වාහනේට එෆෙක්ට් වෙන්න පුළුවන්. ඔය සෙටින්ග්ස් ඉමේජස් මෙහෙම වෙලා. ඒකින්ද ඒක පොඩ්ඩක් පරිස්සමෙන් කරන්න. ඕකේ, thank you.